ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඔන්න යාළුවනේ මම අදත් ඔයගොල්ලන්ට වෙනද වගේම ලස්සන විශේෂ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නනවා මෙන්න මේ ගස් වර්ගය. මේ තමයි ficus tiger bark කියන ගස් වර්ගය. මේක නුග කුලේ ශාකයක්. ඉතින් ලෝකේ නුග කුලේ ශාක වර්ග තියෙනවා 850ක් ඒ වගේ 850කටත් වැඩියෙන් ගස් වර්ග ficus වර්ග තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ වර්ග වලින් එකක් ficus tiger bark කියලා තමයි මේකට කියන්නේ. ඉතින් නුග කුලේ ශාක වලින් ඉතාමත් ලස්සන bonsai නිර්මාණයකට යන්න පුළුවන්. ඒ කියන්නේ අර කඳින් මුල් වෙනවා ලස්සන තන පරිණත පෙනුමකට යන්න පුළුවන් මැචුවර්ඩ් ලුක් එකකට ඉක්මනින් යන්න පුළුවන් ගහක් තමයි නුග වර්ගයේ ගස්. ඉතින් මේ ficus tiger bark එකකින් මම ඔයාලට දැන් මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද ලස්සන නිර්මාණයකට යන්නේ කියලා. මගේ තව ගස් තියෙනවා. ඉතින් මම ඒවත් ඔයාලට දැන් මේ වීඩියෝ එකෙන් පෙන්නනවා. ඉතින් අපි එහෙනම් වැඩි කතා නැතුව වැඩි පටන් ගමු. මේ තියෙන්නේ තේ වර්ගෙම ගහක්. මේක තාම මේ සුද්ධ කරලා නැහැ. මේ තනකොළ කියන්නේ පොඩි පොඩි පැල හැදිලා පොඩ්ඩක් මේක දැන් ඔන්න ටිකක් සුද්ධ කරගත්තා. දැන් යන්නේ දැන් මේ අනවශ්‍ය දළු වර්ගයක් තියෙනවා ඔයාලට පේනවා. ඒව කපා ගන්න යන්නේ. මේ තියෙන්නේ තේ වර්ගෙම ගහක්. දැන් මේක මම ඔයාලට පෙන්නන්නම්. මේක හදාගන්න විදිය මේ අත්තක් පැල කරලා මේ ගස් වලින්ම අතුක් පැල වෙච්ච එකක් එහෙම තිබිලා මේ නිකන් මේ ට්‍රේ එක දාලා තිබ්බේ. දැන් ඔයාලා බලන් ඉන්න කොහොමද මම මේ ගහ වෙනස් කරගන්නේ කියලා. මේ ගහ වයරින් කරලා හදාගත්ත වෙනස්ම විදියකට මේ ගහ හදලා තියෙන්නේ ෆ්‍රී ස්ටයිල් එකක්. දැන් ඔයාලට පේනවා මේ හැම අත්තක්ම මම දැන් මේ ඒ කියන්නේ ගහ කප්පාදු කරලා ඉවර කරේ නෑ. දැන් මේක ට්‍රේන් කරන් යන ගහක් නිසා දැන් මේ අතු එහෙම්මම මම මේ හැම අත්තකම ඔයාලට පේනවා අගිස් එකක්වත් කප්පාදු කරේ නෑ. මොකද මේ අතු මට තව දික් වෙලා මේ මේ ප්‍රධාන අතු තව මහත් වෙන්න ඕනේ. ඒ නිසා මම එකක්වත් තව ගැපුවේ නැහැ. අපිට පුළුවන් මේ ගහ දැන් අපි ට්‍රේන් කරන් යන ගහක් නිසා මේක දැන් මේ අතු තව ගොඩක් වර්ධනය වෙන්න ඕනේ. නැත්තම් ඒ කියන්නේ පසුකාලීනව ලස්සන නිර්මාණයකට ගන්න ගියාම තරම කාලයක් ගත වෙනවා. ඉතින් ඒ නිසා අපිට මේක මෙහෙම්මම පොළොවට දාන්න පුළුවන්. ඒතර පොළොවට දාලා දැන් මේකෙත් මේ ඔයාලට පේනවා මේ මුලක් පල්ලෙහා ඇවිල්ලා තිබ්බේ. ඉතින් මේ විදිහට මේක මෙහෙම පොළොවට ගිහිල්ලා එතකොට බාහිරින් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. අපිට එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කියන්නේ පොළොව පරිසරයක් නැත්නම් අපිට පුළුවන් මේක සාමාන්‍ය ලොකු පොට් එකකට කළු ප්ලාස්ටික් ට්‍රේ එකකට ලොකු භාජනයකට දාලා සාමාන්‍යයෙන් අවුරුද්දක් විතර ට්‍රේන් කරලා පොට් එකකට ගන්න. එතකොට අපිට ඉක්මනට අපේ සාර්ථක නිර්මාණයකට කියන දෙයක් තමයි ඔයාලත් මේ විදිහට බොන්සයි නිර්මාණයක් හදන්න පටන් ගන්න
එතකොට ඔයාලට තේරෙයි ආර්ට් අතර කියන ආර්ට් තියෙනවා ගොඩාක් ඒ අතරින් මේ ආර්ට් එක ගොඩාක් වෙනස් ආර්ට් එකක්. ඉතින් මට පුළුවන් හැම වෙලාවකම ඔයාලට ලස්සන වීඩියෝස් අරන් එන්නම්. දැන් දිගටම අරන් එනවා. ඉතින් මෙවැනිම තවත් ලස්සන වීඩියෝ එකක් සමග හමු වෙමු. එහෙනම් මං ගිහින් එන්න. මං SLbonsaiart